විශේෂයෙන් අපි ගත්තොත් අපි එංගලන්තය බංගලාදේශ කෙලිම ගංගේ නේ පුනිත්තරලාලගේ ඇතුළට එනවනම් ඔන් ෆෝම් ධනංජය ස්ට්‍රගල් කරන නිසා එන්ජි නම්බර් 6 වලට ගිහිල්ලා බෙල්ලාලගේ 7 ගහලා ලෙක්ෂන් මැජෙස්ටිකා ලංකාටයිල්ස් ෆයින් ලිවිං රීඩිෆයින්ඩ් අයිබෝන් ලංකටයිල්ස් ක්‍රිකට් චැට් වැඩසටහනට අදත් අපි ඔබ සාදරයෙන් පිළිගන්න. ඉතින් ලංකටයිල්ස් කියන්නේ ශ්‍රී ලංකාවේ අංකකේ ටයිල් නෙමෙයි පෙළ රමණීය ජීවන රටාවට නව අරුතක් ගෙනෙන ලංකටයිල්ස් ශ්‍රී ලංකාවේ ඕනෑම තැනකින් මිලදී ගැනීමට ඔබට හැකියාව තිබෙනවා. ඉතින් ලංකටයිල්ස් ක්‍රිකට් චැට් වැඩසටහනින් අපි ශ්‍රී ලංකා ලෝක කුසලාන ගමන් මග ගැන දිගින් දිගටම කතා කරා. ඉතින් අදත් අපිත් එක්ක වෙනද වගේම එකතු වෙනවා මේ ගැන කතා කරන්න ශ්‍රී ලංකා හිටපු ක්‍රීඩක ඒ වගේම ප්‍රවීණ විස්තර විචාරක ෆෙවිස් මහරු අයිබෝන් මහ මහා දැන් ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 241ක් ලබා ගත්තා. විශේෂයෙන් මේ තරගය කියන්නේ අපිට දැන් මැචස් හතරක් ඉදිරියලා තිබ්බ ඇෆ්ගනිස්තාන් තරගයත් එක්ක නමුත් දැන් ඇෆ්ගනිස්තාන් තරගයේ පරාජය වීමත් එක්ක අපේ සෙමි ෆයිනල් හෝප්ස් සෑහෙන මට්ටමකට පස්සට ඇවිල්ලා තියෙනවා. මහා විශේෂයෙන් කාසිය වාසිය පෙරදිලා ඇෆ්ගනිස්තාන් කණ්ඩායම තමයි ටොස් එක දීන්නේ. අපි ලබා ගත්ත ලකුණු 241 ගැන සෑහීමකට පත් වෙනවා දේ පිච් කන්ඩිෂන්ස් උත් එක්ක නෑ කොඩ කොයිකොත් කිසිසේත්ම සෑහීමකට පත් වෙන්නේ නෑ. ඒ කිව්වොත් ඒ කඩුල්ලේ කිසිම බීමන්ස් මුකුත් තිබ්බේ නෑ. හොඳ තන්නිල්ලක් පන්දුන පහර දෙන්න. ඉතින් අපේ තිබ්බ ගොඩක් වැරදි නිසා සහ මං හිතන්නේ අපිට කිසිම ඉන්ටෙන්ට් එකක් තිබ්බේ නෑ. රයිට් අපි පළවෙනි කඩුල්ල ගියාට පස්සේ ඔව් කුසලුයි පැතුමුයි පොඩි පාර්ට්නර්ෂිප් එකක් බිල්ඩ් කරන්න උනා. ඒක එකලං කරා. ඒක කරලායින් පස්සේ මං හිතන්නේ ස්පිනර්ස්ලට කිසිම ඇටෑකින් මෝඩ් එකට ගියේ නෑ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි දන්නවා හොඳ පිච්චල බැට් කරනකොට දැන් ඉන්දියාවේ ලකුණු වරන් බැලුවොත් සමස්සයක් වරන් අරන් බැලුවොත් එහෙම තරඟ ගොඩක් ජයග්‍රහණය කරන්නේ මැද පෙළේ පිටිකරුවන් පොඩ්ඩක් ඇටෑක් කරන කවුරු හරි ඉන්න ඕනේ. දැන් අර හෙන්රික් ක්ලාසන් ග්ලෙන් මැක්ස්වෙල් වැනි කිඩක ඇටෑක් කරන නිසා තමයි අර 325 වගේ ලකුණු යන්න පුළුවන්. ඉතින් මම ඒ ඉන්ටෙන්ට දැක්කේ නෑ. ඉතින් ඒක තමයි මම හිතන්නේ පරදින ලොකුම හේතුව. ඒකත් ඇෆ්ගනිස්තාන් වගේ කණ්ඩායමක සෙල්ලම් කරනකොට ඒගොල්ලන් අපි දන්නවා දඟපන්දු බැලයනි හරිම ස්ට්‍රෝං. හැබැයි ඊයේ වේග පන්දු යනොත් හොඳට පන්දු යවුවා. ඉතින් අපි 11 වෙනි පන්දු වාරේ ඉඳලා 40 වෙනි පන්දු වාරට ඒ ඕවර් තිය ඇතුළත මම හිතන්නේ ලකුණු 152 ලබා ගත්තේ කඩු 6ක් දැවි කියලා. ඉතින් ඇෆ්ගනිස්තාන් වගේ කණ්ඩායමක සෙල්ලම් කරනකොට ඒගොල්ලන් ස්ටැට්ස් අරන් බැලුවොත් රයිට් ඒකත් මම කොත් ගොඩක් මම ඇෆ්ගනිස්තාන් තරඟ මේ විශ්ලේෂණ කරන නිසා මම ගොඩක් ඒගොල්ලන් ගැන ඇනලයිස් කරන නිසා ඒගොල්ලන් ගොඩක් තරඟ ජයග්‍රහණය කරන ඔතන පන්දු යවන්නේ. ඉතින් අපි එතන කිසිම ඉන්ටෙන්ටෙන් නැතුව අපි විකට් වට ගත්තා. රයිට්. ඉතින් 240ක් කියන්නේ ඒ පිච් එකේ සචින් මං හිතන්නේ සෑහෙන අඩු ලකුණු 60ක් විතර අඩුයි කියලා මම හිතන්නේ. ඒක දෙකලගේ පාස්කෝ එක 2021න් පස්සේ ඒ ක්‍රීඩාංගනේ 325ක්ද කොහෙද ලකුණු. ඉතින් 325 කොහෙද 240 කොහෙද. ඉතින් එතනින් මං හිතන්නේ තරගයේ පරාදයි අපි. ඉතින් පිතිකරණය ඇත්තම දුර්වලයි බැට් කරපු විදිය සමහර සමහර ක්‍රීඩක ඉන්ටෙන්ට් නැතුව ක්‍රීඩා කරා. ඒ වගේම සමහර අය ස්ටාර්ට් එක ලබා ගන්න කලින් අවුට් වුණා. ඉතින් ඒක වෙන්න පුළුවන් දෙයක් ක්‍රිකට් වල. හැබැයි ඕවරෝල් ටැක්ටිකලි මං හිතන්නේ ඇෆ්ගනිස්තාන් කණ්ඩායම අංශ තුනෙන්ම අපිට වඩා සැහැන ඉදිරියෙන් හිටියා. ස්මාර්ට් ඉදිරිය ගැහුවා. අපි ඒ අතින් බලනකොට 240ක් ගොඩ පස්සේ පන්දු යවන්නන්ට අපි එච්චරකු ටාස්ක් එකක් දෙන්න බෑ. හැබැයි මම හිතන්නේ පන්දු යවන්න තමන්ට තමන්ගේ තියෙන උපරිම ජවය යෙදුවා කඩු ලබා ගන්න. නමුත් මං හිතන්නේ කඩුලේ ලේසි වෙන්නේ නැහැ. කඩුලු 10ක් ලබා ගන්න ඒක හොඳ පිච් එක. ඔව් මහා දැන් මේ කණ්ඩායම් දෙකම අන්තිම තරඟ දෙකම ජයග්‍රහණය කළා. විශේෂයෙන් පකිස්තානය සහ එංගලන්තය පරාජය කළා තමයි ඇෆ්ගනිස්තානය ආවේ. ඉතින් අන්තිම බැටල් එක ශ්‍රී ලංකාව පරාජයට පත් වෙන්න වුණා. ඉතින් මහා දැන් අපි ගත්තොත් ඊයේ දිනේදී ශ්‍රී ලංකාව චේන්ජස් දෙයක් කළා තිබ්බා. ලහිර කුමාර ආබාධයක් නිසා ඉවතට ගියා. චමීර ඇතුළට ඇවිල්ලා තිබ්බා. ඊට පස්සේ කරපු අනික් චේන්ජ් එක තමයි බැටින් ඕඩර් එකේ අපි මෙච්චර දිගටම ආව එකම බැටින් ලයින් අප් එකක. නමුත් දිමුත් කරුණරත්න අපේ එළිය හිටපු එක්ස්ට්‍රා එකම බැට්ස්මන්ව ඇතුළට ගෙනල්ලා කුසල් ජනිත්ව එළියට දාලා තිබ්බා. ඒ ඒක එක ප්‍රශ්නයක් මගේ. ඒ ගත්ත චූස් එක හරිද කියන එකක්. අනිත් එක මහා අපි ගත්තොත් කුසල් මෙන්ඩිස් විශේෂයෙන් දැන් අන්තිම ඉනිංස් 3-4 එකම ආකාරයෙන් දැවි ගිසු විප්පාර ගහලා ටිකක් ලෝන් බවුන්ඩරිස් වලට ඒ ගැටලු දෙකට ඔබ කොහොමද පිළිතුරු දෙන්නේ? මේමයි පළවෙනි ප්‍රශ්නේ උත්තර දුන්නොත් මම හිතන්නේ කුසල් ජනිත් තරඟ පහෙන් තරඟ එක තරගයක් හාෆ් සෙන්චරි ලබා ගත්තා. ඉතුරු හතරම ෆේල්. රයිට්. එතකොට අනිවාර්යෙන් මැනේජ්මන්ට් එකට එන්නේ නැති චේන්ජ් එකක් කරමුද එපාද. ඉතින් නැචරලි දිමුත් කරුණාරීත තමයි ඉන්නේ. එයා ඇතුළට ගේන්න ඕනේ. ඉතින් මේමයි මම කවදාවත් කැමති නැති දෙයක් තමයි සචින් විනිං කම්බිනේෂන් එක මාරු කරන එක පර්සනලි. හැබැයි
මට තේරෙන ඇයි ඔක කරේ තරඟ හතරක් තරඟ පහක් ඇතුළත එක ස්කෝර් එකක් තියලා මම හිතන්නේ මැනේජ්මන්ට් හිතන්නේ නැති දිමුත් කරුණාත ප්‍රැක්ටිස් වලට බැට් කරනවා එයාට අවස්ථාවක් දෙන්න ඕනේ කියලා. නමුත් අනිත් පැත්තෙන් බැලුවොත් එම විනින් කම්බිනේෂන් ඇයි මාරු කරන්න කියලා ප්‍රශ්නයක් අහන්නත් පුළුවන්. පෞද්ගලිකව මම කැමති කුසල්ට එක්ස්පෙක්ට් එක තියෙන නිසා එයාට එයාට මේ මේ ලයිසන් එක දීලා යවන්න. ඒකත් එවැනි ක්‍රීඩකයෙක් වැඩිච්ච දවසට වදින ක්‍රීඩකෙන් අපි ඒ chance එක ගත්තා නේද දිගටම. ඒ කියන්නේ එයාට අපි බැක් කරා. ඉතින් මෙවැනි ක්‍රූෂල් තරගයකදී මාරු කිරීම 50-50 කෝල් එක. පෞද්ගලිකව මම නම් අවස්ථාවක් දෙන්න දීලා මම එයාට කතා කරලා කියනවා රයිට් මේක මේ බලාපොරොත්තු වෙන්නේ මේ දේ. ඔබට කරන් ගොඩක් දේවල් බලාපොරොත්තු වෙන නිසා මේක කොමාරි හොඳ ස්ටාර්ට් එකක් අරන් දෙන්න. ඒ එක පැත්තක්. දෙවෙනි ප්‍රශ්නේ කුසල් මෙන්ඩිස්ගේ. ඉතින් එයාගේ ප්‍රීතම් පාර ඇවුත් එම ස්පින්නර් එයා කියන්නේ ස්ලොක් ස්වීප් එක කියලා. ඉතින් ඒ හොඳ උදාහරණයක් මම දෙන්නම්. ඒ අවුට් වෙන්න කලින් ඕවරේ රයිට් නජීබ් මොහමඩ් නබි ඩොට් බෝල් හතරක් දැම්මා රයිට්. එකපාරම නැචරලි අනිවාර්යෙන් තව ෂෝට් ෂොට් එකට යනවා ගෝ ටු ෂොට් එකට. ඒකේ තමයි මුජිප්ට සාමාන්‍යයෙන් ඉස්සර පැනලා ගහන හරි අඩුයි. ගහන්නේ සාමාන්‍යයෙන් ස්ලොක් ස්වීප් එක තමයි. ඉතින් එක්සිකියුෂන් එක තමයි එතන තිබ්බ ප්‍රශ්නේ. හැබැයි කුසාල්ගේ කැරිය එකේම එයාගේ ලකුණු ගොඩක් ගහලා තියෙන මේ පාර රයිට්. ඒ වගේම මේ තරඟාවලියෙත් වෝම් අප් දෙකෙත් ඒ වගේම පළවෙනි තරඟ දෙකත් ගොඩක් ওই පාර එයා යූස් කරා. හැබැයි දැන් තියෙන ප්‍රශ්නේ හතර පාරක් අවුට් වෙලා තිනවා. ඉතින් දැන් කුසල් දැන් මොකක්ද එයාගේ ගෝ ටු ප්ලෑන් එක බී. ප්ලෑන් බී එක මොකක්ද? ඒකට මට උත්තර දෙන්න අමාරුයි. හැබැයි සාමාන්‍යයෙන් එකම පාරෙන් ප්‍රතිකාරයක් අවුට් වෙනකොට ඒක කන්සර්න්. ඉතින් කුසල්ම දැනගන්න ඕනේ ඒ පාර ගහනවද නැත්නම් වෙනස් විදිහට ගහනවද මොනාරි කරලා එකම විදිහට අවුට් වෙන්න බෑ විශේෂයෙන් හතර පාරක්. විශේෂයෙන් ඉන්ටර්නැෂනල් ක්‍රිකට් ගහනකොට. ඉතින් ඒක පිළිබඳව එයා පොඩ්ඩක් දැනුවත් විය යුතුයි. එයා පොඩ්ඩක් හිතලා බලන්න ඕනේ මොකක්ද යාට දෙන ඔප්ෂන්ස් කියලා. ඒකෝ නායකෙක් වශයෙන් මේ රෙස්පොන්සිබිලිටි එක යාට තියෙනවා. ඒකෝ එයා එක්සැම්පල් එකක් වෙන්න ඕනේ අනිත් ක්‍රීඩකයන්. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මේ වගේ දෙයක් එයා කරයි කියලා. ඉතින් මෙමය ඕවරෝල් ගත්තොත් පිතිකරුවෝ ඔක්කොම වගේ ඉන්ටෙන්ට් ලෙස් බැට් කර මම දැක්ක ඔයගලන්ගේ පපර එකේ දමිතේ හිඳලත් ඒක රිපෝට් කරා. මම ඒකට 100ක් එකඟ. ඒකෙවත් මැච්චේ මම මුළු හැම තරඟේ හැම බෝලයක්ම වගේ බැලුවා මං ඊයේ. මම දැක්ක ලොකුම මිස්ටේක් එක තමයි කිසිම ඉන්ටෙන්ටක් නැතුව ඒ කියන්නේ ඒගලන්ට බෝල් කරන්න දෙනවා. ඒගලන්ට ප්‍රෙෂර් එකක් දාන්න. දැන් හොඳ කණ්ඩායම මොනවද කරන්නේ? පන්දු යවන්නන්ට ප්‍රෙෂර් එක දානවා. ඒකෙවත් මතක තියාගන්න 11 වෙනි ඕවර ඉඳලා 40 ඕවර එකක් ක්‍රීඩක හතර දෙනා එළියේ ඉන්නේ. හැමදෙස්සෙම ගැප් එකක් තියෙනවා. එක්කෝ මිඩ් ඔෆ් එක ආවොත් එම මිඩ් ඔෆ් උඩින් ගන්න පුළුවන්. ඩීප් මිඩ් එක ආවොත් එම ඩීප් මිඩ් එක ගන්න. ඉතින් එවැනි පිච් එකක් තිබ්බ ඒකනේ පිකට් පිච් එක දන් කැවුන්නේ නැහැ. ඉතින් එවැනි හොඳ පිතිපරණට යෝජිත තන්නිලක් තියාගෙන රිස්ක් එකක් ගන්න නැතුව ඔය කිසිම ඉන්ටර්න් නැතුව බැට් කරපු කියන ඇත්තම මම මට උත්තර දෙන්න අමාරුයි. ඇයි ඒක වුනේ කියලා. ඒක හොඳ තරගින් පස්සේ අපි ආවේ ඉංග්‍රන්ත කණ්ඩායම් පස්සේ. ඔව් මහා, ඒ වගේම දෙයක් තමයි. දැන් අපි විශේෂයෙන් මේ මැද පෙළ පිතිකරණය කියන එක අපිට සෑහෙන කාලයක් තිබ්බ ප්‍රශ්නයක්. ඒ වගේම පන්දු යැවීම ඊයේ සෑහෙන මට්ටමකට අපේ ක්‍රීඩකයෝ හොඳට කළා. නමුත් ඒ පන්දු යවන්නන් දුන්න එෆෙක්ට් එකට අනෙක් පැත්තේ පන්දු රැකීමෙන් දුන්න දායකත්වයේ සෑහෙනමත් විශේෂයෙන් අඩු ලකුණු ගාණක් ඩිෆෙන්ඩ් කරද්දි අනිවාර්යයෙන් මම හිතන්නේ පන්දු යවන්නගේ පැත්තෙන් නම් මන්නම් සෑහෙන සතුටුයි. ඊයේ දාපු එෆෙක්ට් එකට කසෝන් දිල්ෂාන් සහ විශේෂයෙන් දුෂ්මන්ත මම හිතන මාස හතරකින් පාගින් සෙල්ලම් කළ නැහැ. කම්පිටිටිව් ගේම් එකක් කෙලින්ම ලෝකුස්සන තරඟයකට අඩි පින්න තරඟයට ගිහිල්ලා එයා කියන්නේ හොඳ රිදම්යක් තිබ්බ, හොඳ පේසයක් තිබ්බා. ඉතින් ඔහු තව තරඟ සෙල්ලම් කරන තමයි එයාගේ රිදම් එක තව සෙට් වෙන්නේ. ඩිල්ෂාන් මඩුසංග මල්ලි හොඳනම් පන්දේ අලුත් පන්දෙන් විශේෂයෙන් හරිම ඉම්ප්‍රෙසිව්. එයා දාන ලෙන්ස් ඒ වගේ බවුන්ස් එක යූස් කරන විදිය, කසුන් රාවිතත් දෙකටම කරන් ආපු දේ කරා. ඉතින් 240ක් කියන්නේ ඇත්තටම සෑහෙන මදි. ඉතින් පන්දු රැකීමෙන් ලැබිච්ච සපෝට් එක පොඩ්ඩක් මදි පිළිගන්න ඕනේ. ඒ වගේම මහේෂ් මම හිතන පින්න ආවට පස්සේ යාට පොඩ්ඩක් ග්‍රිප් කරගන්න අමාරු වුණා. හැබැයි ඒකට එන්න කලින් යා හොඳට පන්දු යව. ඒ කියන්නේ ඒ විකට් එකේ ඒ පිච් එකේ සචින් අර බැටින් ලයින්ම බ්ලාස් කරන්න බෑ. ප්‍රෙෂර් එක බිල් කළා විකට් ගන්න. ඉතින් ඒ අතින් බලනකොට රාමච්චා, ඉබ්‍රාහිම් සද්රාන්, හෂ්මතුල්ලා ෂහීදි විශේෂයෙන් ඒ තුන්දෙනා බැට් කරපු විදිහම කිසිම රිස්ක් ෆ්‍රී හොඳ ක්‍රිකටින් ෂොට්ස් ගැව. ඉතින් එවැනි ක්‍රිකට් තුන්දෙනෙක් එහෙම බැට් කරනකොට මිස්ටේක් එකක් කරනකම ඉන්නන හොඳ විකට් එක, හොඳ පිච් එක. ඉතින් මහේෂ් තීක්ෂණ වුණේ ඒක. යාර එච්චර හෙල්ප් එකක් තිබෙන්නේ නැහැ පිච් එකෙන්. ඒ වගේම අස්මතුල්ලා උමර්සයි නම්බර පහ ගහන ඕල්රවුන්ඩර් බැට් කර විදිහම හරිම ලස්සනයි. ඉතින් අෆ්ගනිස්තාන් කණ්ඩායම ෆුලි ඩිසර්ව් තරලි ඩිසර්ව් ඒගලන් හැම රෙකග්නිෂන්. ඒකෝත් ඒගලන් අපේ හැම පිතිකරුවටම ප්ලෑන් එකක් තිබ්බා. ඒ වගේම හැම පන්දු යවන්න ප්ලෑන් එකක් තිබ්බා. ඒ වගේම අපි දැක්ක අර වයිට් බෝඩ් එකේ දාලා තිබ්බ ලකුණු ප්‍රමාණය. ඉතින් ක්‍රිකට් වල සචින් මම මේක කියන්න ඕනේ, ක්‍රිකට් වල බේසික් දේ හරි කරන්න තරඟ ජයග්‍රහණය කරන අවස්ථාව වැඩි. ඉතින් ඒගොල්ලෝ මොනවද කරේ? ප්ලෑන් එකක් ගාගත්තා, බෝඩ් එක තිබ්බා, එතනින්ම දිගට මේ ප්ලෑන් එක බලන් ගැව්වා. ඉතින් හතරම හරි හොඳ
ප්‍රොෆෙෂනල් ගේම්යක් සෙල්ලම් කරා කියලා මට කියන්න පුළුවන් අෆ්ගනිස්තාන් කණ්ඩායම. ඔව් ඉතින් අෆ්ගනිස්තාන කණ්ඩායම ප්‍රධාන පුහුණුකරු ජොනතන් ට්‍රොට් ඔහු කලින් ඉඳලම පොඩ්ඩක් කියලා තිබ්බා ලෑස්සෙලා ඉන්න අපි රෙඩි පිට ඉන්න කියලා. ඉතින් කොහොම නමුත් ක්‍රිකට් ක්‍රියන්නේ අවිනිශ්චිත ක්‍රීඩාවක්. ඉතින් ඒ බව යලි යලිත් ඔප්පුණා. ඉතින් අෆ්ගනිස්තානයේ දැන් පොයින්ට්ස් ටේබල් එකේ මේ වෙනකොට පස්වෙනි ස්ථානයේ ඉන්නේ ශ්‍රී ලංකාව පොඩ්ඩක් පස්සට ගියා 6 වෙනි ස්ථානයේ ඉන්නේ. ඉතින් තවත් බොහෝ දේ කතා කරන්න තියෙනවා මේ පුංචි විරාමෙන් පස්සේ. Beautiful outside and inside. Coloma, beautiful outside and inside. නැවතත් ඔබ සාදරයෙන් පිළිගන්නවා ලංකටයිස් ක්‍රිකට් චැට් වැඩසටහන. ඉතින් අපි නුගේගොඩ ලංකටයිස් ෂෝරූම් එකේ ඉඳලා තමයි මේ වැඩසටහන ඕගලන්ට අරගෙන ඉන්නේ. ඉතින් ලංකටයිස් කියන්නේ ශ්‍රී ලංකාවේ අංක එකේ ටයිල් නිමවීම පෙළ අනර්ග නිමාවක්, ඒ වගේම සුන්දර නිමාවක් ඔබේ නිවසට සහ ඕනෑම තැනකට ලබා දෙන්නට හැකි ටයිල් නිමවීම පෙළක් තමයි ලංකා ටයිල්ස් කියන්නේ. ඉතින් මහා දැන් අපි තරග 6ක් ක්‍රීඩා කරලා තිනවා, තරග 2යි ජයග්‍රහණය කරලා තින්නේ. අපේ සෙමි ෆයිනල් හෝප්ස් තාම නැත්තරම නැති වෙලා නැහැ. හැබැයි සෑහෙන අමාරුයි. ඒ කියන්නේ සෑහෙන කඳු, ඒ කියන්නේ දුෂ්කර ගමන් මාර්ගයක් තියෙන. මොකද ඉන්දියාව ඉන්නවා, නිව්සීලන්ඩ් ඉන්නවා සහ බංග්ලාදේශ් තමයි අපේ ඊළඟ රිමේනින් මැචස් තුන. දැන් අපි සෙමි ෆයිනල් වලින් පොඩ්ඩක් එළියට ඇවිල්ලා මහා ගත්තොත් දැන් ICC එක ළඟදී අනවුස් කරා, ඊයේ පෙරේද අනවුස් කරා චැම්පියන්ස් ට්‍රෝෆි ක්වොලිෆිකේෂන්ස් මොනවද කියලා. ටොප් 7 ටීම්ස් තමයි ගන්නෙ. දැන් කොහොමද දැන් අපිට තියෙන්නේ ඉන්දියා මැච් එක මුම්බයි වල තියෙන්නේ, කොයි විදිහේ ප්ලෑන් එකක් තියාගෙනද අපි යන්න ඕනේ? මොකද ඉන්දියාව තාම අන්බීටන් ටීම් එක, එකම ටීම් එක. ඔව් මම හිතන්නේ ඉන්දියාවත් එක්ක සෙල්ලම් කරනවට නම් ඉතින් ලොකු ප්ලෑන් කරන්න අමාරුයි. ඒකත් එක්කලන් හරිම පර්ෆෙක්ට් ගේම් එකක් සෙල්ලම් කරනවා. ඉතින් අපේ හොඳම ගේම් එකක් ගාලා වාසනාවත් අපි පැත්තට කර කියලා මොනාරි එහෙම අවස්ථාවක් આવත් අපිට පරාජය කරන අවස්ථාවක් ඇති. නමුත් මම නම් හිතන්නේ ලේසි වෙන්නේ නැහැ. ඇත්තම කතා කරොත් ඔයයන් මට බොරුඩ කියන්න ඕනේ නැහැ. මේකලන්න මෙහෙම ගහන්න පුළුවන්, අරම ගහන්න පුළුවන්. හැබැයි අපි සෙල්ලම් කරන ඉඳ බැලුවොත් එම කිසිම chance එකක් නැහැ. අන්තිම තරගයේ සෙල්ලම් කර පිටිය ගත්තම ඉතින් ඊට වඩා හොඳට සෙල්ලම් කරලා ප්ලෑන්ස් එක්සිකියුට් කරොත් ඉන්දියාවෙනි කණ්ඩායමක් එකලංගේ කන්ඩිෂන්ස් වල මේන ෆෝම් එකේ අවස්ථාවක් තියෙන්න පුළුවන්. ඉතින් අපි චැම්පියන්ස් ට්‍රෝෆි මේ ක්වොලිෆිකේෂන්ස් ගැන සිනාරියෝ කතා කරොත් එම පුදුමන කාරණයක් වෙනවා. තරගාවලිය මැදදී මේ වගේ රූල් එකක් ගෙන අපේක. විශේෂයෙන් මෙවැනි දෙයක් සාමාන්‍යයෙන් එක මුලදී වෙන්න ඕනේ, නැත්නම් ඉවරුණාට පස්සේ ඒගොල්ලන් තව ටෝර්නමන්ට් එකක් ගහලා ඔක් කරන්න ඕනේ. ඉතින් මගදී වුණාම ගොඩක් කණ්ඩායම් අසරණ, විශේෂයෙන් අපි ගත්තොත් අපි එංගලන්තය, බංගලාදේශ් කෙලිම ගංගේ නේ. ඉතින් ඒ පැත්තෙන් බලනකොට මන් දන්නේ ඇයි එවැනි තීරණයකට ලක්ුණේ කියලා. ඉතින් දැන් වෙන්නේ අවසන් කියන්නේ පල්ලේ ඉන්න කට්ටිය ඇත්තට ඒගලන්ගේ ක්වොලිෆයින් එක ගහන්න. දැන් ගොඩක් කට්ටිය මං හිතන්නේ ටොප් 4 එක අල්ලන්න පුළුවන් කියලා. අෆ්ගනිස්තාන් තාම chance එකක් තියෙනවා, තරග 6න් 6ක් තියෙන නිසා. අනිත් කන්න ඔස්ට්‍රේලියාස නිව්සීලන්ඩ් 8ක් තියෙනවා. ඉතින් ඒගලන් තරග දෙයක් ජය කරගෙන ගොරොත් එීම අල්ලන්න නෑ කාටවත්. ඉතින් එවැනි අවස්ථාවක් තියෙනකොට මං හිතන්නේ දැන් පල්ලේ ඉන්න කට්ටියට නැති වෙන්න දේවල් වැඩි වෙනවා දැන් අනිවාර්යෙන්. ඉතින් ටොප් 8 එක කියලා කියන්නේ පෞද්ගලිකව මගෙන් ඇහුවොත් නෙදලන්තේ මං හිතන්නේ 10 ඉවර කරයි. 9 වෙනි ස්පොට් එකට ඔක්කොම ඕපන්. කවුරු ඉවර ඉද්දන්නේ නැහැ. එංගලන්තේ වෙන්නත් පුළුවන්, බංග්ලාදේශ වෙන්නත් පුළුවන්, අපි වෙන්නත් පුළුවන් මේ යන විදිහට. ඉතින් හරිම වැදගත් අන්තිම තරඟ තුනක් කියන්නේ දැන් ඔක්කොම කණ්ඩායම් තරඟ 6 ගාන සෙල්ලම් කරලා තින්නේ. ඉතිරි තරඟ තුන වර්චුවල් ප්‍රී ක්වාටර් ෆයිනල් එකක් වගේ විශේෂයෙන් යට කට්ටිය ක්වොලිෆිකේෂන් වලට, ඒ වගේම උඩ කට්ටිය ක්වොලිෆයි වෙන්න ගහන්න යන. ඉතින් වර්ල්ඩ් කප් එක බෝරින් නම් වෙන්නේ නැහැ කවදාවත්. විශේෂයෙන් මේ ආපු අලුත් රූල් එකක් නිසා හැම තරගයක්ම කම්පිටිටිව් වෙයි කියලා මම හිතනවා. ඔව් ඉතින් ඊයේ අෆ්ගනිස්තාන් තරගයේ තිබ්බේ පූනේ වල. ඉතින් දැන් පූනේ වල ඉඳලා දමිත් මුම්බායි වලට යන්න ලෑස්තිලා ඉන්නේ. ඉතින් අපි බලමු දමිත් ඉන්දියාවේ ඉඳලා මොනවාද අපිට කියන්නේ කියලා.
බොහොම ස්තුතියි සචින්. ඔව් අපි අද එකතු වෙන්නේ ලංකටයිල්ස් ක්‍රිකට් චැට් වලට මුම්බායි ඉඳන්. දැන් ශ්‍රී ලංකා කණ්ඩායම ඉන්දියාවත් එක්ක ලබන දෙවනිදා වංකඩේ ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී තමයි තම ඊළඟ තරගය ක්‍රීඩා කරන්නේ. දැන් ඊයේ අපි ඇෆ්ගනිස්තාන තරගයේ පරාජය වෙලා පූනේ ඉඳන් මුම්බායි ආවා. පූනේ ඉඳන් මුම්බායි වලට පැය 3ක වගේ ජර්නි එකක් තමයි තිබ්බේ. ඉතින් අපි දැන් ඉන්නේ මේ ඉන්දියාවේ ගේට්වේ ඔෆ් ඉන්ඩියා කියන ස්ථානයේ. ඉතින් මුම්බායි වල ප්‍රසිද්ධ ස්ථානයක් ටුවරිස්ට්ලට. ඉතින් අපි තරගාවලියේ ශ්‍රී ලංකා කණ්ඩායමට දැන් කිසියම් අවස්ථාවක් තියෙනවා නම් සෙමිෆයිනල්ස් යන්න අනිවාර්යයෙන්ම ඉන්දියාව පරාජය කළ යුතුයි. ඉතින් ඒක පරාජය කරන්න ලේසි පාසු දෙයක් නෙමෙයි. මොකද ඉන්දියානු කණ්ඩායම දැන් තරග හයක් ක්‍රීඩා කළා. තරග හයම ජයග්‍රහණය කළා තියෙන්නේ. ඉතින් අපි ගත්තොත් ශ්‍රී ලංකාව ඉන්දියාවත් එක්ක අවසානට අපිට මතකයි 2011 ලොකු කුසලාන අවසාන මහා තරගයේ ක්‍රීඩා කරෙත් වංකඩේහිදී. ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායමේ දැන් අපි දැනගන්න ලැබෙන විදිහට දිමුත් කරුණාරත්නට තව අවස්ථාවක් ලැබෙනවා මේ ඉන්දියානු තරගයට. මොකද ඔහු ඊයේ ඇෆ්ගනිස්තාන් තරගයේදී ලකුණු 15ක් ලබා ගත්තත් කිසියම්ම කන්ටිනියුටි එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා කියන ආරංචිය තමයි අපිට තියෙන්නේ. ඒත් එක්කම සමහරක් විට ධනංජය ඩිසිල්වා වෙනුවට දුනිත් වෙල්ලාලගේ කණ්ඩායමට ඇතුළත් කිරීමට ලොකු අවස්ථාවක් තියෙනවා. ඊයේ දුෂ්මන්ත චමීර ආබාධයකින් පස්සේ නැවතත් ක්‍රීඩා කරා. ඔහු තරගයේ අතරතුරත් පොඩි ආබාධයක් ඇති වුණත් නමුත් ඔහු එකෙන් රිකවර් වෙලා කියලා පොඩි ස්ටිෆ්නස් එකක් තමයි තිබ්බා කියලා අපිට ආරංචි වුණා. ඉතින් ඒකත් එක්ක කණ්ඩායමේ ලොකු වෙනසක් වෙන එක නැහැ මේ ඉන්දියානු තරගයට. දුනිත් වෙල්ලාලගේ ක්‍රීඩකයා අවසාන වරට අපිට මතකයි ආසියානු කුසලානයේදී කඩලු 5ක් ලබා ගත්තා. ඉතින් ඉන්දියානු කණ්ඩායමේ රයිට් හෑන්ඩර්ස්ලා හුඟක් ඉන්න නිසා ඒ අවස්ථාව තියෙනවා දුනිත් වෙල්ලාලගේට තරගයේ ක්‍රීඩා කරන්න. ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායමේ මේ ලොකු කුසලාන ගමනේ කිසියම් හෝප් එකක් තියාගන්න නම් අනිවාර්යයෙන්ම මේ තරගයේ ජයග්‍රහණය කර යුතුයි. හැබැයි ජයග්‍රහණය කිරීම ලේසි පාසු දෙයක් නෙමෙයි. අපි ගත්තොත් මේකේ හැමෝම බලාපොරොත්තු වෙන්නේ ඉන්දියානු කණ්ඩායම ජයග්‍රහණය කරයි කියලා. ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායමට පුළුවන් වෙයිද කවුරුත් හිතන්නේ නැති දෙයක් කරන්න. අපි ඇවිල්ලා ඉන්නවා මුම්බායි වලට මේ තරගයටත්. ඉතින් මේ තරගයේ විස්තරත් ගේන්න ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා ලංකා ටයිල්ස් ක්‍රිකට් චැට් වලින්. අපි මුම්බායි වලට පස්සේ අපිට තව තරග දෙකක් පැවැත්වෙනවා. බංග්ලාදේශ් එක දෙල්ලිහි, ඊට පස්සේ නැවතත් නවසීලන්ත තරගය තියෙන්නේ බැංගලෝරේදී. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ශ්‍රී ලංකා කණ්ඩායමේ මේ ගමන ඉන්දියාව පුරාවටම ගිහිල්ලා ගේන්න ලංකා ටයිල්ස් ක්‍රිකට් චැට් වලට. ඉතින් මම දමිත් වීරසිංහ ද papare.com වලින් මුම්බායි ගේට්වේ ඔෆ් ඉන්ඩියා හි ඉඳන්. හොඳයි, බොහොමත්ම ස්තුතියි දමිත්. ඉන්දියාවේ ඉඳලා තොරතුරු ගෙනාවට වාටත් ලොකු ටුවර් එකක් සැහෙන මහන්සිය ඇති. දැන් ඔබ මුම්බායි වල ඉන්නේ. ඉතින් මහා ඊළඟ තරගේ තියෙන්නේ මුම්බායි වල. අපි දන්නවා දැන් ඉන්දියා එක්ක තරගේ තියෙන්නේ. මුම්බායි පිච් එක කොයි වගේද වෙයිද කියලා අපි ගත්තොත් මුම්බායි වල විශේෂයෙන් IPL ක්‍රීඩා කරපු සැහෙන ක්‍රීඩකයෝ ප්‍රමාණයක් ඉන්නවා. මයිස් තීක්ෂණ අවසන් අපට මතිෂ පතිර නැහැ. නමුත් මැතිවුස් ශමීර වගේ ක්‍රීඩකයොත් ඔය ග්‍රවුන්ඩ් එකේ සැහෙන සෙල්ලම් කරලා තියෙනවා. අනිත් කාර්යය තමයි මහා මුම්බායි කියන්නේ ඉන්දියාවේ ෆෑන් බේස් එක ඉස්සරහා තමයි ගහන සෑහෙන ලොකු ප්‍රෙෂර් එකක් තියෙන්නේ. මෙමයි මුම්බායි කියන්නේ බැටින් පැරඩයිස්. අපි දැන් දැක්කා තරඟ ගොඩක් ගැහුවා මේ වර්ල්ඩ් කප් එකේදී. තිබ්බ සෑහෙන හොඳම බැටින් කට්ටක් තමයි මේ තරඟාවලිය පුරාවට. මම හිතන්නේ ඩෙල්ලි සහ මුම්බායි තමයි හොඳම බැටින් පිචස් තිබ්බේ. මම පොතේ සවුත් අප්‍රිකා 400ක්ද කොහෙද එල්ල කරා ඒ ඒ පිච් එක. ඉතින් මුම්බායි කියන්නේ හිස්ටෝරිකලි හොඳ බැටින් පිච්, හොඳ බවුන්සර් තියෙන විකට් එකක්. ඉතින් බන්දන්න ප්‍රිපරේෂන් පැත්තෙන් කොහොම වේදික සමහර වෙල්ලාලගෙට එන්න අවස්ථාවක් තියෙනවා. විශේෂයෙන් වෙල්ලාලගේ ඉන්දියාවත් එක්ක අන්තිම තරගය හොඳට කරලා, කියන්නේ ඒෂ්‍යා කප්පේ හොඳට කරලා ඒ ඒ ඒ සයිකලොජිකල් එෆෙක්ට් එක නිසා මම හිතන්නේ වෙල්ලාලගේ ට්‍රයි කරන්න පුළුවන්. ඒකත් ඒ පිච් එකේ වැඩි සයිඩ් මූවමෙන්ට්ස් නැහැ, හොඳ බවුන්ස් එකක් විතරයි තියෙන්නේ. රාත්‍රී බා කාලේ කියන්නේ ලයිට්ස් ඔන් වුණාට පස්සේ පන්දුව පොඩ්ඩ අලුත් පන්දුව පොඩ්ඩ මූව් වෙන්න පුළුවන්. හැබැයි ඕවරෝල් මම හිතන්නේ ඉන්දියාවෙන් බැලුවොත් එම් හොඳම බැටින් පිච් එකක් තියෙන. ඉතින් පින්න තිබ්බේ නැත්තම් මම බලාපොරොත්තු වෙන අපේ කණ්ඩායම මුලින් බැට් කරයි කියලා. පින්නෙන් බාධාවත් තිබ්බොත් ඒකත් අනිවාර්යෙන් පුළුන් සැසීමට එදෙයි තරගයට පෙර අනිද්දා. හෙට දවසේ අනිවාර්යෙන් නයිට් ටයිම් නයිට් ප්‍රැක්ටිස් එකක් තිබ්බොත් ඒකලන් දකි ඩිව් එකක් තියෙනවද නැද්ද කියලා. ඉතින් ඒ වගේ නෝ ඒ ගැනි ඔක්කොම බල්ලා තීරණයක් ගන්න කියලා මම හිතනවා. හැබැයි ලොකු ගල මේ කන්ද නගින්න තියෙන ඉන්දියාවේ කණ්ඩායමක් මේ ෆෝම් එක සෙල්ලම් කරනවා කියන්නේ. ඉතින් ලේසි වෙන එකක් නෑ. ඉතින් බලමු ක්‍රිකට් කියන අවනිශ්චිත ක්‍රීඩාවක් ඉදී. මහා දැන් නිකන් හරි දුනිත් එල්ලාලගේ කණ්ඩායමට එනවා නම් ස්ථානය අහිමි වෙන්නේ ගොඩක් වෙලාවට ධනංජිත සිල්වටද නැත්නම් මේ හැබැයි අපේ පේස් ඇටැක් එක හොඳටම කරනවා. ඔව් මම හිතන්නේ ඉන්දියාවත් එක්ක ස්පින් එකෙන්ම යන්න පුළුවන් කියලා. මම කැමති දුනිත් එල්ලාලගේ ඇතුළට එනවා නම් ඔන් ෆෝම් ධනංජිත ස්ට්‍රගල් කරන නිසා එන්ජි නම්බර් 6 වලට ගිහිල්ලා වෙල්ලාලගේ 7 ගහලා අපිට බෝලිං ඔප්ෂන් එකක් වැඩි කරන. ඒකත් ධනංජිලට ගියා කියන්නේ අපිට අනිවාර්යෙන්
තව බොල කෙනෙක් ඉන්නවා ඒක තංජි ඕවර් 10ම දාන එකක් නෑ එන්ජි ඕන 4/5යි බෙල්ලාලගේ අනිවාර්යෙන් දාන්න ඊට පස්සේ මහේස් තීක්ෂණ ඉන්නවා එතනම 3යි ඊට පස්සේ වේග පන්දු යන 3 දෙනා ඉතින් වේග පන්දු යන 3 දෙනා පන්දු යවන විදිය බැලුවොත් මම හිතන්නේ ඉන්දියාව මෙල්ල කරන්න පුළුවන් හොඳම විදිය අපිට දැන් මම හිතන්නේ පන්දු යැවීමේ වේග පන්දු යන ඒකත් අපේ 3 දෙනා හොඳට පන්දු යන නිසා ඉතින් ඒ චේන්ජ් එක වෙන්න පුළුවන් ගොඩක් දුරට ඉතින් බලමු මම හිතන්නේ මුලින් කිව්වා වගේ ලේසි වෙයි කියලා තරගය ඒකත් මුම්බයි කියන්නේ හයි ස්කෝරින් ග්‍රවුන්ඩ් එක ඒගලගින්න ෆෝම් එකත් එක්ක ඉතින් ලොකු බලාපොරොත්තුවක් නැව මගෙන් ඇහුවොත් හැබැයි ඉතින් අපේ කණ්ඩායම සර්ප්‍රයිසස් කරලා තියෙනද බලමු ඉස්සරහට දිමුත්ත තව අවස්ථාවක් ලැබෙයිද ඒක පොඩි ට්‍රිකි කෝල් එකක් ඒකත් දිමුත් එක තරගයක් දීලා එළියට දාන එකත් ඒක අසාධාරණයි ඉතින් යාට එක chance එකක් දුන්නොත් මම හිතන්නේ තව තරගයක් එයාට දෙන්න ඕනේ එකක් හරි දෙකක් හරි අනිවාර්යෙන් දෙන්න ඕනේ නැත්නම් එකකින් දාලා ෆේල් වුණා කියලා එළියට දාන්න මම කැමති නැහැ පෞද්ගලික ඉතින් අඩුම ගානේ යාට තරඟ තුනක්වත් ඒකට ගහපු එකයි තව දෙකක්වත් දෙන්න ඕනේ කියලා මම හිතන්නේ හොඳයි ඉතින් ඒ විදිහට තමයි මහරූෆ් අපේ ශ්‍රී ලංකා කණ්ඩායමේ ඉදිරි ඉන්දියා තරගය ගැන අදහස් පළ කරන්නේ. ඉතින් මහා බොහොමත්ම ස්තුතියි අදත් අපිත් එක්ක ලංකටයිස් ක්‍රිකට් චැට් වැඩසටහනට එකතු වුණාට. ඉතින් දැන් අපි ලංකටයිස් ක්‍රිකට් චැට් වැඩසටහනේ සෑහෙන දුර ඇවිල්ලා තියෙන දැන් ලෝකුසලාණය ක්‍රමක්‍රමයෙන් නිමාවට පත් වෙනවා. ඉතින් ලංකටයිස් චැට් වැඩසටහන අදට අපිට නිමා කරන්න කාල වේලාව ඇවිල්ලා තියෙනවා. ඉතින් ලංකටයිස් කියන්නේ ශ්‍රී ලංකාවේ අංකකේ ටයිල් ලිමියුම් පෙළ. ඉතින් ලංකටයිස් මේ චැට් එකත් එක්ක අපිට තවත් එකතු වෙන පාර්ට්නර් කෙනෙක් තමයි බ්ලැක් නයිට් කියන්නේ පිරිමි තරුණ ඔබ සියලුම දෙනාට ලස්සනට සුවඳට ඉන්න අවශ්‍යම කරන පාර්ට්නර් කෙනෙක් තමයි බ්ලැක් නයිට් කියන්නේ පර්ෆියුම්ස් තියෙනවා, කොලොන්ස් තියෙනවා, ඒ වගේම හෙයා ජෙල්ස් තියෙනවා. මේ වගේ සෑහෙන ගණනාවක් තියෙන අයිටම්ස් ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ශ්‍රී ලංකාවේ පිහිටි දිවයින පුරා පිහිටි සුපිරි වෙළඳ සැල් වලින් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා බ්ලැක් නයිට් සියලුම නිෂ්පාදන. ඉතින් ඒ මතක් කිරීමත් කරන ගමන් අපි දැනට සමු ගන්නවා රැඳී සිටින ශ්‍රී ලංකාවේ අංකයේ ක්‍රීඩා වෙබ් අඩවිය papare.com එක අපි දිගින් දිගටම දෙස් විදෙස් කිලිබ් මේ තොරතුරු ඔයගලන්ට ගේන බලාපොරොත්තු වෙනවා. ස්තුතියි. Beautiful outside and inside. Black Knight, make your mark.